ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ වෙනස්ම විදිහේ කේක් එකක්. බනානා ඇන්ඩ් පීනට් කේක්. ඒකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේනවා. බිත්තර සුදු මද 4ක් බීට් කරලා අරගෙන තියෙනවා. රටකජු ග්‍රෑම් 50ක්, බිත්තර කහ මද 4ක්, බටර්, පාන් පිටි, සීනි ග්‍රෑම් 125 ගානේ. ඒ වගේම කෙසෙල් ගෙඩි 6ක් විතර පොඩි කරලා අරගෙන තියෙනවා. බේකින් පවුඩර්, වැනිලා අපිට මේකට අවශ්‍ය වෙනවා. ඒ වගේම චොක්ලට් කැබලි කිහිපයක් ගන්නවා. මෙතන ට්‍රේ එකක් තියෙනවා. ඒ ට්‍රේ එක ප්ලාස්ටික් කරලා තියෙන්නේ ෆොයිල් එකක් දාලා. ඒකට බටර් ගාලා පාන් පිටි ඉහලා තියෙන්නේ. අපි දැන් බලමු මේක කොහොමද හදන්නේ කියලා. මෙතන බිත්තර සුදු මද 4ක් බීට් කරලා තියෙනවා. එතකොට මේකට අවශ්‍ය වෙන අනිත් ද්‍රව්‍ය මෙතන ඔයාලට පේනවා. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලම බටර්, සීනි, බිත්තර මේ තුනම අපි එක බෝල් එකකට දාලා බීට් කරලා ගන්න ඕනේ. ඊට පස්සේ කෙසෙල් ගෙඩි පොඩියට කඩා ගන්න ඕනේ. මේ විදිහට මම එක බීට් වෙන්න දාලා තියෙන්නේ ගොඩක් වෙලා යන හින්දා. මම මෙතනට ගෙනල්ලා තියෙනවා බටර්, සීනි, බිත්තර, කහ මද ටික එකට දාපු මිශ්‍රණය වලට පේනවා එතන තියෙනවා. දැන් ඒක අපි එකතු කරනවා අර පොඩි කරගත්තු කෙසෙල් ගෙඩි වාජනයට. එකට ටික ටික දාලා හොඳින් කවලම් කරන්න ඕනේ. දැන් මෙතන තියෙන්නේ කෙසෙල්, පාන් පිටි, කෙසෙල්, ඒ වගේම බිත්තර, කහ මද, සීනි, බටර්. ඒ ටික හොඳින් කවලම් කරන්න ඕනේ. බිත්තර සුදු මද අපි අන්තිමට තමයි දාන්නේ. ඒක එකින්ද වෙනම වෙන් කරලා අරන් තියෙන්නේ. මෙතන ඊට පස්සේ මේකට අපි බිත්තර දාපු හින්දා වැනිලා දැන් තමයි එකතු කරන්නේ. වැනිලා තේ හැන්දක් මම එකතු කරා. ඊට පස්සේ හොඳින් කවලම් කරන්න ඕනේ. ඊට පස්සේ චොක්ලට් ඔයාලට කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. මෙතන මම කෑලි 6ක් විතර දානවා. වරින් වර තමයි එකතු කරන්න ඕනේ. මොකද චොක්ලට් මෙතන මම කපන්න නැතුව දාන්නේ. ඔයාලට ඕන නම් පොඩියට කපාගෙන දාන්න පුළුවන්. මේ විදියට කෑල්ලක් විදියට දැම්මොත් කේක් එක හදලා ඉවර වුණාම ලස්සනට පේනවා. ඒක දාලා හොඳින් කවලම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි රටකජු පොඩියට කපලා දානවා. ගොඩාක්ම පොඩියට කපන්නත් එපා. සාමාන්‍ය ලොකුවට තියන්නත් එපා. පොඩියට කපලා දාන්න. මම දැන් රටකජු චොක්ලට් එකතු කරා. ඊට පස්සේ මේකට බේකින් පවුඩර් තේ හැඳි 2ක් විතර දාන්න ඕනේ. ඒක දාන්නේ පාන් පිටියකට. මොකද පාන් පිටියකට දාලා කවලම් කරන්න ඕනේ හොඳට. නැත්තම් කැටි තියෙන්න පුළුවන්. කැමති නම් ඔයාලට පෙරලා ගන්නත් පුළුවන්. මම වෙලා යන හින්දා මේකටම එකතු කරලා හොඳින් කවලම් කරලා තමයි දාන්නේ. මිශ්‍රණය හොඳින් කවලම් වෙලා තියෙනවා නම් ඔයාලට දැන් පාන් පිටි එකතු කරන්න පුළුවන්. මේක දානකොට ටික ටික තමයි දාන්න ඕනේ. එකපාර ඔක්කොම දාන්න එපා. එහෙම වුණොත් කැටි ගැහෙනවා. ටික ටික දාලා කවලම් කරන්න. මම දැන් ඔක්කොම ටික එකතු කරගත්තා.
මිශ්‍රණය මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. ගොඩාක්ම කවලම් කරන්න එපා. මේක පාන් පිටි එකතු කරාන් පස්සේ වැඩි කවලම් කරන්න නැහැ. දැන් අපි බිත්තර සුදු මද ටික එකතු කරනවා. ඒකත් ලොකුවට කවලම් කරන්න එපා. ගොඩක් වෙලා හොඳට මිශ්‍ර වෙනකම් කවලම් කරන්න. අපි අන්තිමටම මෙහෙම බිත්තර සුදු මද එකතු කරේ කේක් එකේ සොෆ්ට් ගතිය වැඩියෙන් පේනවා. එහෙම හැදුවාම බිත්තර ඔක්කොම එකට දාලා හදනවට වඩා. ඊට පස්සේ ට්‍රේ එකේ මැදට වෙන්න වගේ මේක දාන්න ඕනේ. පැත්තට දාන්න එපා මුලින්ම. මොකද මැදට දාන්නම තමයි කේක් එක ලස්සනට හැදෙන්නේ. මේ විදිහට ඔක්කොම ටික එකතු කරලා දාන්න. ඊට පස්සේ මේ විදිහට හොඳට තට්ටු කරන්න. මේ තියෙන කේක් එක හදන්න කලින් මේ බේක් කරයින් පස්සේ මේ විදිහට ඔයාලට පේනවා. ඉතින් ඔයාලා අපේ channel එක subscribe කරන්න.